මේ වගේ නෙට්වර්ක් කේබල් එක data යනවා නම් කොහෙවත් එහෙම යන්න බෑනේ. කේබල් දිගෙම data යන්න ඕනේ. හැබැයි ඔබ Wi-Fi භාවිතා කරද්දී data යන්න ගියාම ඒ data ගැටීමක් නැත්නම් collision එකක් සිද්ධ වෙන්නේ නැද්ද? කොහොමද ඒක මගේ අරගන්නේ? ඔබ ඉන්ටර්නෙට් යන ඕනම අවස්ථාවක data cable එකක් එහෙම නැත්නම් wireless වලින් තමයි ඔය ඉන්ටර්නෙට් යන්නේ. ඉතින් මේ ඉන්ටර්නෙට් wireless වලින් යනකොට මේ data ගැටීමක් සිද්ධ වෙන්නේ නැතු යන්න උපකාර වෙන ප්‍රධාන මෙතඩ් එකක් තමයි CSMA CA කියලා කියන්නේ. ඒ කියන්නේ එතෙන්දී පරිස්සම් වෙනවා පුළුවන් තරම් data collision එකක් ඇති වෙන්න කලින් ඒක මගේ අරගන්න එක. ඉතින් මොකද්ද මේ CSMA CA කියලා කියන්නේ? මම මේක අකුරක් ගන්න පැහැදිලි කරන්න. CSMA කියලා කියන්නේ Carrier Sense Multiple Access. ඒතර CA කියලා කියන්නේ Collision Avoidance. ඒ කියන්නේ data ගැටීමක් වෙන එක නවත්ත ගන්න එක. ඒතර මේ Carrier Sense Multiple Access කියන එක මම පොඩ්ඩක් වචනයක් ගන්න පැහැදිලි කිරීමක් කරන්න. तो carrier කියන්නේ C අකුරෙන් කියවෙන carrier කියන අදහස යම්කිසි shared medium එකයි. ඒ කියන්නේ අපි data යවන්නේ යම්කිසි medium එකක් තියෙන්න ඕනේ. එතකොට sense කියන්නේ අපි දන්නවා මිනිස් විදිහට අපිට දකින්න පුළුවන්, රස විඳින්න පුළුවන්, ඒ වගේ අපිට යම්කිසි senses පහක් විතර තියෙනවා. ඉතින් data වලටත් දැන් මේ data යනකොට data sense කරන්න යම්කිසි node කියලා කියන්නේ ඔබගේ laptop එක වෙන්න පුළුවන්, ඔබගේ desktop PC එක වෙන්න පුළුවන්. මේ හැම node එකකටමත් ඒ වගේ sense කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ නෝඩ් එක සෙන්ස් කරනවා කියලා කියන්නේ බොහෝ විට ඔබ දන්නවා ඔබේ ලැප්ටොප් එක හෝ ඩෙස්ක්ටොප් එක මැෂින් එකේ අනිවාර්යෙන් නෙට්වර්ක් කාඩ් එක නැත්නම් NIC නෙට්වර්ක් ඉන්ටර්ෆේස් කාඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ කාඩ් එකට පුළුවන් data sense කරන්න. ඒ කියන්නේ ඔබට මේ නෙට්වර්ක් කාඩ් එකට පුළුවන් දැන්ට data යවන්න ඕනද නැත්නම් waiting time එකක් කරන් බලාගෙන ඉන්න ඕනද කියන දේ ගැන sense කිරීම හැකියාවක් ඒකට තියෙනවා. එහෙනම් දැන් ඔබට පැහැදිලි carrier sense කියන දේ මොකක්ද කියලා. ඊට පස්සේ තියෙනවා MA multiple access. ඒ කියන්නේ සෑම නෝඩ් එකකටම සමාන අයිතියක් තියෙනවා මේ data share කරගන්න. නැත්නම් data යවන්න. ඒතර CSMA Carrier Sense Multiple Access කියන දේ තේරුම දැන් ඔබට පැහැදිලි වුණා කියලා මම කල්පනා කරනවා. ඊළඟට Collision Avoidance. Collision Avoidance කියලා කියන්නේ මේක හරියට නිකන් data collision එකක් වෙනකොට සමන්ට සැකයක් තියෙනවා නම් data යවන එක පොඩ්ඩක් hold කරගන්න පුළුවන්. මම මේක පොඩි උදාහරණයක් කියන්න. අපි හිතමු හතරමං හන්දියක් තියෙනවා. එතන කලර් ලයිට් එකක් නැහැ. ඒ කියන්නේ මිනිස්සුන්ට පුළුවන් Tamanට කැමති පරිදි වාහනේ අරගෙන යන්න. හැබැයි ඕන කෙනෙක් වාහනයක් හප්ප ගන්න කැමැත්තක් නැහැ. ඉතින් බොහෝ විට කරන්නේ අපි හතරමං හන්දියට ආවම වාහනේ පොඩ්ඩක් බලන පාර දෙපැත්තේ වාහනයක් එනවද කියලා. එන්නේ නැවගෙන අපේ වාහනේ අපි හිමින් ඉස්සරහා අරගෙන යනවා. ඒ වගේ තමයි මේ Carrier Sense Multiple Access Collision Avoidance කියන මෙතඩ් එකෙත් භාවිතා වෙන්නේ. ඔකට කලින් තිබ්බා හබ් එහෙම භාවිතා කරපු කාලේ මෙතඩ් එකක් CSMA CD කියලා. ඒ කියන්නේ Carrier Sense Multiple Access collision detection. ඒ කියන්නේ අපි මෙහෙම හිතමුකෝ ඔබ ඉන්නේ අතුරු පාරක නම් ඔබගේ වාහනේ ගෙදර ඉඳලා පාරට ගන්නකොටම පාරේ වාහනයක් යනවා අපු පොඩ්ඩක් වාහනේ නවත්ත ගන්න. මොකද ඒ වෙලාවේ පාර බිසි හන්දා. ආයි පොඩි waiting time එකක් ඉඳලා ඔබ ආයි try කරනවා වාහනේ පාරට දාන්න. ආයි වාහනයක් යනවා ඔබ ආයි පාරක් වාහනේ නවත්ත ගන්නවා. අන්න ඒ වගේ අර data යවන්න ගියාම data ඒ කියන්නේ data යවන්න හදද්දිම අපිට sense වුණොත් මේක medium එකේ බිසි කියලා අර හැම නෝඩ් එකක්ම පොඩි waiting time එකක් අරගෙන data යවන එක hold කරගන්න. මොකද නැත්නම් එහෙම නැතුව යවන්න ගියොත් data collision එකක් සිද්ධ වෙන හන්දා. එතකොට wireless වලදී මේ collision avoidance කියන method එක කොහොමද භාවිතා වෙන්නේ? මේ සම්පූර්ණයෙන්ම ethernet වලට සම්පූර්ණ වෙනස් විදියක් තමයි මේ wireless වලදී භාවිතා වෙන්නේ. එතකොට මේ collision avoidance කියලා කියන්නේ මෙතනදී වෙන්නේ දැන් ඔබගේ laptop එක නම් ඔබගේ laptop එක wireless data යවන්න සූදානම් වෙනකොට එයා මුලින්ම යවන දෙයක් තමයි RTS කියන frame එක. ඒ කියන්නේ request to send කියන frame එක. ඒක ඇත්තටම සිද්ධ වෙන්නේ ඔබගේ laptop එක wireless communication එක පටන් ගන්න හදනකොටම බලනවා medium එක free ද නැත්නම් busy ද කියන එක. එතෙන්දී ඔව් දැක්කත් medium එක free කියලා එයා යවන පැකට් එකක් RTS එකේ කියනවා මම කලින් කිව්වා request to send කියන frame එක. එතකොට busy නම් medium එක එයා පොඩ්ඩක් ආයේ waiting time එකක් කරන් පොඩ්ඩක් data යවන එක hold කරගන්නවා. ඉතින් අපි හිතමු medium එක free කියලා. එයාට තේරෙනවා medium එක free කියලා wireless medium එක. එයා ඔන්න request එකක් යවනවා තමන්ට data යවන්න පුළුවන් ද බලන්න RTS කියන frame එක. ඒක යනවා Wi-Fi access point එකට. අපි හිතමු Wi-Fi access point එක busy නම් එයා අපිට ආයෙ වෙනවා එයා busy කියන. ඒතර අපිට සිද්ධ වෙනවා ආයෙ පාරක් waiting time එකක් on කරලා පොඩ්ඩක් බලාගෙන ඉන්න. අපි හිතමුකෝ ලැප්ටොප් එක ආයි try කරන තව ටිකකින් data යවන්න පුළුවන් ද බලන්න ආයි යවන RTS පැකට් එක අන්නේ වෙලාවේදී access point එක මේ වෙලාවේ එයා free නම් එයා අපිට වෙනවා CTS කියන frame එක. කියන්නේ clear to send කියන එක. එතකොට මේ clear to send frame එක ආව කියලා කියන්නේ data communication එක පටන් ගන්න පුළුවන් කියන දේ. දැන් අපිට දැන් පැහැදිලි ඇති wireless වලදී data භාවිතා වෙද්දී internet එකක් දීගල භාවිතා කරන method එක CSMA CA Carrier Sense Multiple Access Collision Avoidance data ගැටීමක් වෙන එක නවත්ත ගන්න කොහොමද? අර RTS හා
CTS කියන ප්‍රේම් දෙක භාවිතා කළා. ඔන්න ඔහොමයි අපි වයර්ලස් ඉන්ටර්නෙට් යද්දී data ගැටීමක් සිද්ධ වෙන්නේ නැතු මේ වැඩේ කරගන්න ඒගොල්ලෝ මේ මෙතඩ් එක භාවිතා කරන්නේ. එදිනදා ජීවිතේ තාක්ෂණ සම්බන්ධ වෙන හැටි කියන තවත් වීඩියෝස් වලින් අපි ඉස්සරහට හමු වෙමු.